ஒன் சுப தர்சனக் தவசே பிரதம பிரவருத்தி விகாஷியத்துலின் மம யுகந்தி மயுரிகா பிரதமேன் புவத் சிரஸ்தல பிரித்தானியாக மேதி போரிஸ் ஜான்சன்டத் கொரோனா ஒப கேமதி மேமது ரட்டபுரா கிரியாத்மக ஏந்திரி நீத்திய அக்குரட்டம பிலிபாதிரு நேசட்ட ஜனதாவட்ட விஷச தேனும்தீமாக ஏந்திரி நீத்தி ரெகுலாசி ததின்ம கிரியாத்மக கிரிமட்ட த்ரிவித ஹமுதாவட்ட சா போலிசியட் உபதேஸ் ரட்ட வெண்டுவின் பெரட்ட ஆ மாத்தியாயதன சா மாத்திவேதின் கெனத் இதன்ன பிரித்தான் அக்ராமாத்திய போரிஸ் ஜான்சன் ஹட்ட நவ கொரோனா வைரஸ் ஆசாதனை உபவட்ட தாவுரு வீதி வெனவா வைரஸை வெளந்தி ஏத்தி பவட்ட பெண்ணும் கிரின சாமானிய ரோகி லக்ஷண தமாட்ட பவத்தின பவாய் சிய ட்விட்டர் கினிமு சே வீடியோ பட்டியாக நிகுத் கருமேன் பிரித்தான் அக்ராமாத்திய வரையா பிரகாஷ் கலே தமன் ஹட்ட நவ கொரோனா வைரஸ் ஆசாதனை வீ ஏத்தி பவ பிரித்தான் அக்ராமாத்திய போரிஸ் ஜான்சன் பிரகாஷ் கரதி வெனவா சிய ட்விட்டர் கினிமு ஹரஹா பிரகாஷ் கருமேன் ஓ மே பவ சந்தஹன் கலா Hi folks, I want to bring you up to speed with something that's happening today, which is that I've developed mild symptoms of the coronavirus, that's to say a temperature and a persistent cough, and on the advice of the chief medical officer, I've taken a test that has come out positive, so I am working from home, I'm self-isolating. நிதரம் ஏத்தியு கேச்ச சகா, சரிரே, உஷ்னத்வே வெடிவீம பரைக்ஷாக்கிரிமே நனத்துருவ, கொரோனா வைரச ஆசாதினிவியத்திபாவட்டு தாவரு ஊபவை, போரிஸ் ஜான்சன் பவசான்னே. சிய வீடியுவா ஹரகா, போரிஸ் ஜான்சன் வெடிதுரத் பிரகாஷ்வக்கரான்னே, வைத்தி உபதேச் மத் தமன் நிவசேசிட் எம்என்ம சிய ராஜகாரி கட்டியுத்துது நிவசே சிட்டம சிதுக்கிறன பவாத் நவ கொரோனா வைரசேட் எருகிவு ஜாதிக்க சட்டனட உருதி கட்டியுத்துக்கிரியமட் தமன் கெப்பவன பவாத் போரிஸ் ஜான்சன் பவசனவா பிரித்தானிய அக்ராமாத்திய போரிஸ் ஜான்சன் வெடிதுருட்டத் சந்தான் கரான்னே தமன்ட்டு நவீன தாக்ஷினியோ சேமே சியல்ல இட்டுக்கரகனிமட் ஹக்கீம பிலிபந்தவது சத்துட்டுவன பவாய் மீட்டதின கிஹிப்பேக்கட பெற பிரித்தானிய கிருளஹிமி சார்ஸ் குமருடுது கொரோனா வைரசே ஆசாதனை வீ திபு அத்தரு மெம தத்துவத் சமகம பிரித்தானிய ஜனதாவட முகுண தீமட சிதுவேத்தே தடி அவினிச்சித தத்துவேக்கட்டாய் ஜனதாவகே சகா ரட்டே ஆரக்ஷா வென்வென் எந்திரேண்டியத்திய கிராத்மக கிரிமட ரட்சிய சகா ஆரக்ஷகாஞ்ச கட்டியுத்து கலது இட்டு ஒபென் லெபுணு பிரதிச்சாரிய பிரமாணவாத்த ஒபே வரத்து நிசா எந்திரேண்டியத்தி ரெகுலாசி தடி கிரிமட தென் சிதுவிலா மே ஒப்பட்ட ஹிதான் நயமக் அப்பே ரட்டே ஐ மேவிதியட் எந்திரேண்டியத்திய தாலத்தியன்னே மமமே ஒபே நகன்னே அப்பி ஹரிம ஆத்மார்த்த காமீனேது எக்க பெத்தகின் அனித் பெத்தின் தேக் வெண்ணகாங் ஏகன வகை வகக் நே உணாம ஹூல்லனவா மரளத்தோனி தினவா பொலவே ஹேப்பினவா ரட்டே அந்திரணீதிய தாலா மே உற்சாகக்கரன்னே ஒபவ கெதரட்ட வெலாத்தியல படகின்னே மரன்னவாத் நெதினம் பெஹெட்டிகா கண்ணனுதி மரன்னவாத் நிவே லங்க என மாரையாகி நொபோ பேரகன்ன மேக தேரும் கண்ண பெரி அப்பே ஸ்ரீலாங்கிக ஜனதாவகே அத்தமிக்குகே ஹசிரிமாய் ஒப மே தகின்னே கொலம்பகா ததாசன்ன பிரதேசுவல தர்சனமே கொலம்பகி அன்னை கொரோனா வைரசே பெத்திரையாமே தெட்டி அவதானம் கலாப்பயாக ஐய் மேகன் ஒபட தேரும் கண்ண பெரி தென்வத் தபிக்கி அன்னே மே தீலத்தியன் தரமக லிகில்பாவைய அவ பகவிதா கரண்ண எப்பா ஒப மேதக்கின்னே வினாத் ரட்டபால் கோவிட் சட்டன ஜயகான்ன நீத்திய தெடிவ கிரியாத்மக் கரண ஆக்காரே மெஹிமதோன ஏந்திரி நீத்தி உள்ளங்க நீக்கிரியும் சம்பந்தேன் பந்தாசகட ஆசான்ன பெரிசாக மேவன விடாத் அத்தடங்குட பத்தெலா வான சிய கணனாக அத்தடங்குவே ஏந்திரி நீத்திய பிலிபந்த விஷய நிவேதனையாக ஜனாதிபதி மாத்தியான் சேவிசின் நிகுத்கலா ஏ அனுவதன் ரட்டபுரா கிரியாத்மக ஏந்திரி நீத்திய அக்கு ரட்டம பிலிபதின் லெசட ராஜ்ய ஜனதாவட தனும் தீதி வெனவா ஏந்திரி நீத்திய பணவாயத்தை இத்தா பரபத்தல சௌக்கிய கெட்டலுவாக் பவட்ட பாத்துவேத்தி கொரோனா வைரஸ் வியாப்திய நதர கருணு பினிச பவ இம நிவேதனின் அவதாரணை கிரணவா ஏந்திரி நீத்திய காலே துல கிசிவெக்குசி அபிமத்தேட்ட மார்கவல்ட பெமினிம நொக்கொலையுத்து பவாத் காரிய சாதக பலகாய விசின் அவசரதி ஏதி டெலிவரி வாகன பமனக் மார்கவல தகவனை கிரிமட ஹேக்கியாவ லெபன பவாத் அன் கிசிது வாகனையாக் ஏந்திரி நீத்தி பலபாத்வியாக் நொமெதிவு தகவனை நொக்கொலையுத்து பவாத் ஜனாதிபதி மாத்தியான்ஷே பவசனவா
දිවයිනේ සියලුම දිස්ත්‍රික්ක අතර ගමනාගමනයත් සම්පූර්ණයෙන්ම තහනම්. විදේශීය සංචාරකින් තැනින් තැනට ගෙන යාම මුළුමනින්ම තහනම් වන බවත් කුමන දිස්ත්‍රික්කයක වුවද ගොවිතැන් වැඩ කුඩා තේ වතු ඇතුළු වැවිලි වගා වැඩ සහ දීවර කර්මාන්තයට අවසර තිබෙන බවත් ගුවන්තොටුපළ හා වරාය සේවා පාත්වාගෙන යනු ලබන බවත් පොලිසිය සහ ත්‍රිවිධ හමුදාව ඇඳිරි නීති රෙගුලාසි තදින්ම ක්‍රියාත්මක කරන බවත් ජනාධිපති මාධ්‍යංශයෙන් නිකුත් කළ නිවේදනයේ දැක්වෙනවා. ඒ සමගම ඔබේ ක්‍රියාකලාපයත් සමග පොලිස් ඇඳිරි නීතිය නියෝග තරයේ ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකා පොලිසියද විශේෂ නිවේදනයක් නිකුත් කළා. මේ වන විට රාජ්‍ය උසසැල් හැර සියලුම ඖෂධහල් සුපිරි වෙළඳසැල් සහ අනෙකුත් ආකාරයේ සියලුම වෙළඳසැල් වසා දැමීම සඳහා කටයුතු කරන බවත් මාර්ගගත ක්‍රමයට එනම් ආහාර ද්‍රව්‍ය හා ඖෂධ නිවෙස්වලට බෙදා හැරීම සඳහා පමණක් ඉඩ ලබා දී ඇති බවත් එබැවින් කිසිදු හේතුවක් මත මහජනතාවට මහා මාර්ගයන්හි හෝ අතුරු මාර්ගයන්හි හෝ නිවෙස්වලින් බැහැරව රැඳී සිටීමට ඉඩ නොදිය යුතු බවටත් පොලිස් ඇඳිරි නීති නියෝග තරයේ ක්‍රියාත්මක කිරීමට කටයුතු කරන බවත් පොලිස් ප්‍රතිවරයා විසින් සියලුම පොලිස් ස්ථානාධිපතිවරුන් වෙත නියෝග කර ඇති බවයි ශ්‍රී ලංකා පොලිස් දෙපාර්තමේන්තුව නිකුත් කළ නිවේදනයේද දැක්වෙන්නේ. තවදුරටත් ඔබට මෙවැනි නීති තවත් දැඩි කිරීමට අවශ්‍යද? තීරණය ඔබේ අතේ. ඇඳෙන නීතිය ක්‍රාත්මක කාලය තුළ දිවයිනේ වරාය වෙත පිවිසෙන නෞකාවලට අවශ්‍ය පහසුකම් නොපමාව සලසාදීමට කටයුතු කරන ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් ශ්‍රී ලංකා වරාය අධිකාරියට නියම කර තිබෙනවා. ඇඳිරි නීතිය ක්‍රාත්මක කාලය තුළ දිවයිනේ වරාය වෙත පැමිණෙන නෞකාවලට අවශ්‍ය පහසුකම් නොපමාව සලසන ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් ශ්‍රී ලංකා වරාය අධිකාරියට නියම කර තිබෙනවා. ඒ අනුව සියලු නෞකා ප්‍රමාද ගාස්තු හා පිවිසුම් ගාස්තු ගෙවීමෙන් නිදහස් කර ඇතැයි වරාය අධිකාරියේ සභාපති ජෙනරාල් දයා රත්නායක මහතා පවසනවා. සියලු වරාය මෙහෙයුම් ආශ්‍රිත සේවාවන් සාමාන්‍ය පරිදි පවත්වාගෙන යාමට තවත් සහන රැසක් ලබා දීමට ජනාධිපතිවරයා නියම කර තිබෙනවා. ඒ අනුව ආනයන අපනයන කටයුතු කණ්ඩව සිදු කිරීමට අවශ්‍ය සහන අදාළ ව්‍යාපාරික ප්‍රජාවට වරාය පරිශ්‍රයේදීම ලබා දීමට මේ යටතේ පියවර ගන්නවා. ඇතිවිය හැකි ගෝලීය ආහාර අර්බුදයට පිළියමක් ලෙස ගෙවතු වගාවට යොමු වන ලෙසට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ජනතාවකෙන් ඉල්ලා සිටිනවා. ඉදිරියේදී ඇතිවිය හැකි ගෝලීය ආහාර අර්බුදයට දේශීය ආහාර ද්‍රව්‍ය නිෂ්පාදනය කිරීම දිරිමත් කිරීම තුළින් ශක්තිමත්ව මුහුණ දීම සඳහා මෙරට කෘෂිකර්මාන්තය දියුණු කිරීමට වහාම පියවර ගන්නා ලෙසටයි අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උපදෙස් ලබා දෙන්නේ. කොරෝනා වෛරසය පැතිර යාම වැළැක්වීමට ගෙන ඇති ඇතැම් ක්‍රියාමාර්ග හමුවේ ජනතාව අපහසුතාවයට පත් නොවන අයුරින් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ලබා දීමේ වැඩපිළිවෙල මෙවන විට රජය සාර්ථකව ක්‍රියාවට නංවා ඇති බවයි අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. මහා පරිමාණ කෘෂිකර්ම වැඩපිළිවෙලක් දියත් කිරීම සේම ගෙවතු වගාව පිළිබඳව අවධානය යොමු කරමින් සෑම බිම් අංගලකම වගා කිරීම සඳහා අවශ්‍ය පහසුකම් ලබා දෙන ලෙසට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ගොවිජන සේවා කොමසාරිස්වරයාට සහ කෘෂිකර්ම නිලධාරීන් ඇතුළු කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට උපදෙස් ලබා දී තිබෙනවා. මේ අර්ථයේ ගෙවතු වගාව දිරිමත් කිරීම සඳහා ප්‍රාදේශීය ගොවිජන සේවා මධ්‍යස්ථානවලින් අවශ්‍ය පොහොර සහ බීජ වර්ග නිකුත් කිරීමට කටයුතු කරන ලෙසටත් ඊට අවශ්‍ය උපදෙස් ප්‍රාදේශීය කෘෂි නිලධාරීන් හරහා ජනතාවට ලබා දීමට පියවර ගන්නා ලෙසටත් අග්‍රාමාත්‍ය උපදෙස් ලබා දී තිබෙනවා. කොරෝනා වසංගතය හමුවේ නිවසේ ගත කරන කාලය තුළ ඉදිරි ආහාර අර්බුදයට මුහුණ දීම වෙනුවෙන් ගෙවතු වගාවට යොමු වෙමින් ප්‍රයෝජනවත් ලෙස ගත කරන ලෙසටත් කොරෝනා වෛරසය පාලනය කිරීම වෙනුවෙන් රජය ගෙනයන වැඩපිළිවෙලට සහය ලබා දෙන ලෙසටත් අග්‍රාමාත්‍යවරයා සියලු ශ්‍රී ලාංකිකයින්ගෙන් ඉල්ලා සිටිනවා. රාජ්‍ය සේවකයන්ට පොරොන්දු වූ සහනය ආකාරයෙන්ම ලබා දෙන ලෙස ආණ්ඩුවෙන් විශේෂ ඉල්ලීමක් කරන බව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ සමාජ මාධ්‍ය ඔස්සේ විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් කොරෝනා වසංගතය ව්‍යාප්ත වී තිබෙන අවස්ථාවක අපි රටක් හැටියට ජනතාවක් හැටියට එයට ඉදිරිතරව අභීතව මුහුණ දීලා මේ අභියෝගය පරාජය කරන්නට ලංකාවාසී සියලු දෙනාටම හැකියාව තිබෙනවා කියන එක ප්‍රකාශ කරන්න කැමතියි. කාරුණික ඉල්ලීමක් කරනවා රජයෙන් සමෘද්ධිලාභී ප්‍රජාව කොටස් දෙකකට කොන් කරන්නේ නැතුව වෙන් කරන්නේ නැතුව රුපියල් 10000 පොලිරහිත අත්තිකාරම සියලුම සමෘද්ධිලාභී ප්‍රජාවට ලබා දෙන්නට කටයුතු. ජනතාවට ලබා දෙනවයි කියන සහන පැකේජය තුළ රාජ්‍ය සේවකින්ගේ වැටුප් වලින් ණය පොලි වාරිකය වැටුපෙන් කපා හරින්නේ නැtei කියන නියෝගය ලබා දී තිබුණත් අදවන විට වැටුපෙන් දීමනාවෙන් ණය පොලි වාරිකය කපා හැරලා ඉතිරි මුදල තමයි වැටුපක් හැටියට ලබා දීලා තිබෙන්නේ. කාරුණිකව රජෙන් ඉල්ලීමක් කරනවා රාජ්‍ය සේවකින්ට පුරුදු වූ ආකාරයට මේ මාර්තු මාසයේ සිටම ඒ ණය පොලි වාරිකය වැටුපෙන් කපා ගැනීම නතර කරලා පුරුදු වූ ආකාරයට මාර්තු වැටුපේ සිටම ඒ යුතුයකම ඒ වගකීම ඉෂ්ට කරන්නයි කියලා රජෙන් කාරුණිකව ඉල්ලීමක් කරනවා.
කොරෝනා මර්ධන වැඩපිළිවෙලට පූර්ණ සහය ලබා දීමට එක්සත් ජාතික පක්ෂය කටයුතු කරන බව පක්ෂ නායක හිටපුව ග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. COVID-19 වෛරස ව්‍යාප්තිය පාලනය කිරීමට අවංකව හා සද්භාවයෙන් ආණ්ඩුව ගන්නා සියලු පියවර සඳහා කොන්දේසි විරහිතව සහය දක්වන බව එක්සත් ජාතික පක්ෂය පවසනවා. නිවේදනයක් නිකුත් කරමින් පක්ෂනායක රනිල් වික්‍රමසිංහ මහතා පවසන්නේ මෙම අර්බුදයට මුහුණ දීම සඳහා අවශ්‍ය නම් විශේෂ නීති සම්පාදනය කිරීමට පියවර ගන්නා ලෙසයි. ගෝලීය වශයෙන් වෛරසයේ ව්‍යාප්තිය සැලකිල්ලට ගැනීමේදී මෙය සැහැල්ලුවෙන් ගැනීමට නොහැකි කාරණයක් බව පවසන රනිල් වික්‍රමසිංහ මහතා විශේෂයෙන් සමාජ දුරස්ථකරණය තවදුරටත් පවත්වාගෙන යාම අතිශය වැදගත් බව පෙන්වා දෙනවා. සෞඛ්‍ය අංශ පවසන පරිදි අප්‍රේල් මස 4 වනදා සිට 11 වනදා දක්වා මෙම වසංගතය ශ්‍රී ලංකාව තුළ උපරිමයටම ළඟා විය හැකි බැවින් ඉතා සැලකිල්ලෙන් කටයුතු කළ යුතු බවද එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා වැඩිදුරටත් පෙන්වා දෙනවා. රටේ පවතින තත්ත්වයට මුහුණ දීමට රටම අත්වැල් බැඳගත යුතුයි. මේ අතර ආරක්ෂක අංශ, සෞඛ්‍ය අංශ කොරෝනා මර්ධන සටනේ පෙරමුණේ පසුවනවා. ඊට උපරිම සහයක් ලබා දෙමින් මෙරට සියලු මාධ්‍ය ආයතන සහ මාධ්‍යවේදීන් ඉටු කරන්නේද අපරිමිත මෙහෙවරක්. මෑතකාලීන ඉතිහාසයේ මුහුණ දී නැති අත්දැකීමකට තමයි අපි හැම කෙනෙක්ම මේ මුහුණ දෙමින් ඉන්නේ. මේ ව්‍යසනකාරී තත්ත්වයක් අපි හැමෝම එකට අත්වැල් බැඳගත්තේ නැත්නම් මේ සටන දිනන්න අපිට බැහැ. අපි කොවිඩ් මාරයට පරාජය වෙන්නට පුළුවන්. අද වෙනකොට මේ කොරෝනා සටන දිනන්න වෛද්‍යවරුන්, හෙදෙහෙදියන් ප්‍රමුඛ, සෞඛ්‍ය කාර්ය මණ්ඩලය, හමුදාපතිවරුන් ප්‍රමුඛ, ත්‍රිවිධ හමුදාව, පොලිස්පතිවරයා ප්‍රමුඛ, පොලිස් දෙපාර්තමේන්තුව නොබියව ඍජුව පෙරමුණගෙන සටන් කරනවා. මේ ගන්න ඔවුන්ගේ උත්සාහය, ඒ කැපකිරීම මිනිසුන්ට කළ හැකිද කියලත් ඇතැම් විට අපිට හිතෙනවා. ඔවුන්ට ජාතියේම ප්‍රණාමය හිමි විය යුතුයි. මේ අතරතුර හැමෝටම ටිකක් අමතක වුණ ඒත් අමතක නොකරම බැරි කණ්ඩායමක් ගැනත් අපි මතක් කරන්න හිතුවා. ඒ අපි ගැන. අපි මෙහෙම කිව්වා කියලා අපි ගැන වැරදි කෝණයකින් නම් බලන්න එපා. අපි මේ කතා කරන්නේ මාධ්‍යවේදියා ගැන, මාධ්‍ය ආයතන ගැන. අපේ රටේ සියත අපි වගේම අපේ රටේ සියලු රූපවාහිනි සහ ගුවන්විදුලි මාධ්‍ය ආයතනත් මාධ්‍යවේදීන් මොනතරම් කැපකිරීමක් වෙහෙසක් මහන්සියක් දරනවද මේ මොහොතේ. අපිත් ඔබ වගේම මිනිසුන් දරුපවුල් රැකගන්න, බලාගන්න, ඔවුන් ආරක්ෂා කරගන්න, ඒ අයට කන්න බොන්න දෙන්න, අවශ්‍යතාවයන් සියල්ල ඉටු කර දෙන්නත් ඕන මාධ්‍යවේදියා. රටේ වගකීමත් නොඅඩුව ඉටු කරන්නත් ඕන මාධ්‍යවේදියා. කිසිම බෙහෙදයක් නැහැ. මාධ්‍ය සියලු දෙනාම අද වෙනකොට එකට එකතු වෙලා මේ වෙලාවේ පෞද්ගලික ලාභ පාඩු නොබලා අපේ ගුවන් කාලය උපරිම විදිහට වැය කරනවා, උපරිම විදිහට ලබා දෙනවා. මේ වෛරසෙන් රට බේරගන්න අවශ්‍ය උපදෙස් රටේ සමස්ත ජනතාවට සියලු භාෂා තුළින් ලබා දෙන්නට. මේ මොහොතේදී රටේ පවතින විශේෂ තත්ත්වයක් එක්ක මාධ්‍ය ආයතනවලත් සේවය කරන සේවක පිරිස් ඉතාම අඩුයි. මේ නිසා ප්‍රවෘත්ති අංශය ඇතුළු මාධ්‍ය ආයතනයක සේවය කරන මාධ්‍යවේදීන් පැය 10 15 20 විතරක් නෙවෙයි පැය 24 පුරාම එක දිගටම සේවය කරනවා. වෙනද වගේ බෝඩිමට යන්න, ගෙදරට යන්න, වෙනද වගේ වෙලාවට කන්න බොන්න සේවයේ නිරත වෙලා ඉන්න කිසිම මාධ්‍යවේදියෙකුට හැකියාවක් නැහැ. ඒ විතරක් නෙමෙයි මාධ්‍ය ආයතන වලට ලැබෙන අනුග්‍රාහක වෙළඳ දැන්වීම 50%ක් විතරක් නෙවෙයි 100%කින්ම ඇතැම් විට ඉවත් කරලා. ආර්ථික පැත්තෙන්, සමාජීය පැත්තෙන් ඒ වගේ බරපතල තත්ත්වයකට මාධ්‍ය ආයතන, මාධ්‍යවේදියා අපි මුහුණ දෙනකොට රට තුළ භයානක ලෙස ව්‍යාප්ත වන මේ බිහිසුණු රෝගේනුත් අපි ආරක්ෂා වෙන්න වෙලා තියෙනවා. ඉතින් අත්‍යවශ්‍ය සේවා සඳහා ලබා දෙන අවස්ථාවන් වෙළඳසැල් තුළින් බහණ්ඩ මිලදී ගන්න සහ වෙනත් කටයුතු වලදී මාධ්‍යවේදියෙකු රාජකාරී කරන ගමන් එම අවශ්‍යතා සපුරා ගන්න එම ස්ථානයට එන්නට පුළුවන්. ඔහුටත් ඉඩක් දෙන්න, ඔහු ගැනත් හිතන්න. රටට අත්‍යවශ්‍ය සියලු පණිවිඩ ජනාධිපතිතුමාගේ සිට අග්‍රාමාත්‍යවරයාගේ සිට පක්ෂ විපක්ෂ ආගමික පන්ති බෙහෙදයකින් තොරව සියලුම තොරතුරු, සියලුම සෞඛ්‍ය අවවාද ජනතාවට එසනින් අපි නිවැරදිව ලබා දෙන්නට මේ සියලුම මාධ්‍ය ආයතන කිසිම බෙහෙදයකින් තොරව කටයුතු කරනවා. ඉතින් අපි ලෙඩ වුණොත්, අපිට මේ දේ කරගන්න බැරි වුණොත් හෙට රට කොතැනටද යන්නේ? ඉතින් මේ වෙලාවේ මාධ්‍ය ආයතන ආරක්ෂා කර ගැනීමත් එහි දිවාරෑ නොබලා සේවය කරන මාධ්‍යවේදියා ආරක්ෂා කර ගැනීමත් ජාතික වගකීමක් ලෙසයි අප මේ මොහොතේ අවධාරණය කර සිටින්නේ.
එත්සමකින් අපගේ උදැසන ප්‍රවෘත්ති විකාශය මින් නිමාවට පත්වනවා. යළිතම වූ මධ්‍යාහන ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.